හරි අද අපි කතා කරමු මේ මම කලින් වීඩියෝ කරා මේ සබ් එක ඇම්ප් එක ඒ වගේම කොහොමද ගෙදරදී මේ වාහනයකට හයි කරගන්න විදිය ඔක්කොම වයරින් ඩයග්‍රෑම් එක පැහැදිලි කරා. ඉතින් අද මම වයරින් ඩයග්‍රෑම් එක කියලා දෙන්න යන්නේ නැහැ. මොකද මේ මම මේ වීඩියෝ කරා මේ උඩ යන ටැග් එකෙන් වලට බලා ගන්න පුළුවන්. මම ඩිස්ක්‍රිප්ෂන් එකෙන් තෝරන ලින්ක් එක දාන්න. මේ වයරින් ඩයග්‍රෑම් එක කොහොමද හරියට ගෙදරදී තනියම ඉක්මනින් කරගන්න කියලා හරියට මම කියලා දුන්නේ වීඩියෝ එකේ. ඉතින් මම ඒකේ කිව්වා දැන් ඔයා මේක සාමාන්‍ය වාහනයක නැතුව සබ් එකයි ස්පීකර් සහ ඔයගේ නෝමල් සෙට් එකයි සෙට් කරගන්නේ වාහනේ කියලා දුන්නට මම කිව්වා ඒකෙදි ගෙදරදී කොහොමද හරි ඇම්පියර් එකකින් මේක වැඩ ගන්න මේ සෙට් එකම වැඩ ගන්න හදා ගන්න කියලා දෙනවා. ඒක මොකද ඉතින් ඒකට මම අද ගෙනාව කම්පියුටර් පවර් සප්ලයි එකක්. ඉතින් මේක කම්පියුටර් පවර් සප්ලයි එක සාමාන්‍ය මේ වොට් ගණන් වැඩි වෙන මිල වැඩි වෙන සාමාන්‍ය මේක වගේ එකක් රුපියල් නෝමල් කම්පියුටර් පවර් සප්ලයි එකක් වඩ ගත්තත් මේකට ඇති මේ ගණන් රුපියල් සාමාන්‍ය රුපියල් 1000ක් වගේ යද්දි ගන්න පුළුවන් නෝමල් පවර් සප්ලයි එක. ඉතින් මේ වොට් ගාන වැඩි වෙනකොට තමයි වොට් 450 500 වගේ යනකොට පවර් සප්ලයි ගාන වැඩි වෙනකොට ඉතින් මේක එන ඇම්පියර් එකත් වැඩි. සාමාන්‍ය මේ වගේ එන ඇම්පියර් 30ක් 40ක් වුණත් ගන්න පුළුවන්. මේක සුපිරි වැඩේට ඇත්තටම ගැලපෙනවා. ගානේට මුල් පවර් සප්ලයි එකක් වගේ ගන්න ගියොත් ලොක් ගානක් යනවා කියන්නේ. වෙන නෝමල් ඉතින් මේ පවර් සප්ලයි එක ගන්න. ඉතින් මේක ගැන සම්පූර්ණ වීඩියෝ එකක් කරලා තියෙනවා. මේ උඩ ලින්ක් එකෙන් බලන්න කරනවා ටැග් එකෙන් බලන්න පුළුවන්. ඒකේ කියලා දෙනවා මේකෙන් කොහොමද වයර් වලින් මේ එක එක වෝල්ටේජ් අවුට් කරනවා. ඒ කියන්නේ අපිට 12 වෝල්ට් ගන්න පුළුවන්. 5 වෝල්ට් 3.3 වෝල්ට් ඒ වගේ 6 වෝල්ට් 9 වෝල්ට් ඒ වගේ එක එක පවර් අවුට්පුට් මේකෙන් එනවා ගොඩක්. ඒ තමයි වයර් මිටියක් ඇස්සේ තියෙන මේක. ඉතින් මම අද කියලා දෙන්නේ නැහැ ඒව. ඒක වීඩියෝ එක බලන්න පුළුවන් ඔයාලට ඕන එක දැන් ගන්න පුළුවන්. ඉතින් මම මේක ඕන් ටික එකක් කියලා දෙන්නම්. මේක අපි නෝමල් අපිට ඔන් කරගන්න බෑ. ඒ කියන්නේ මේක පවර් දුන්නා එක මේක ඔන් වෙන්නේ නැහැ. ඒකට මේ වයර් එකේ මේන් ජැක් එක ගත්තම ඔයාලට පේනවා මේ මම කට් කරගෙන තියෙන එළියට. මේක පේනවා මේක තියෙන එක කොළ වයර් එකයි. කොළ වයර් එකක් තියෙනවා මෙතන. කොළ වයර් එකත් එක්කම යටින් තියෙන කළු වයර් එක. කළු කියන්නේ ඒක නෙගටිව් වයර් එක, ඍණ වයර් එක. කළු ඔක්කොම එකයි. ඉතින් මේ මම ළඟ එක ගත්තේ. අනිවාර්යෙන් මේ දෙක මේ කට් කරලා හෝ නැත්නම් මෙතනින් යතුරු කට්ටක් වගේ මේ ක්ලිප් කරගන්න හරි. ඒ දෙක මේ වගේ එකතු කරගන්න. එකතු කරාම තමයි මේක ඔන් වෙන්නේ. ඒක මේක ස්විචින් ලයින් එක. මේක අනිවාර්යෙන් කරේ නැතුව මේක ඔන් වෙන්නේ නැහැ. හරි. ඒක කොළයි කළුයි එකතු කරලා මේක ඔන් කරගන්න. මම මේ සම්පූර්ණ වීඩියෝ කරා. ඒ ලින්ක් එකෙන් බලන්න පුළුවන් මේ පවර් සප්ලයි ගැන. ඒක ගැන වැඩි කතා කරන්න නැහැ මේකේ. ඒ වගේ මේ අපි දැන් මේක සාමාන්‍යයෙන් මම මේ වයර් එක අරගෙන තිබ්බා මේ හැම එකෙම මේ වගේ ජැක් වල කහයි කළුයි වලින් එන 12 වෝල්ට්. මේ 12 වෝල්ට් අනිත් ඒවා වලින් එන මට මතක විදියට මම 5 වෝල්ට් එන්නේ මේකෙන්. රට ඒක ගැන කතා කරා මම ඒක කලින් වීඩියෝ එක බලන්න. ඒ වල නිසා මම මේක ඕන දෙයක් කියලා දෙන්න. අනිවාර්යයෙන් කහයි මේ වගේ ජැක් වල දැන් මේ හાર્ඩ් ඩිස්ක් එකට වගේ සෙට් වෙන මේ ජැක් එකනේ මේ CD ROM එකට. ඉතින් මේ කහයි කළුයි වයර් එක කට් කරලා ගන්න. ඒකෙන් කළු එකෙන් නෙගටිව් ඒ කියන්නේ ඍණ කහ එකෙන් පොසිටිව්. ඒ කියන්නේ මේකෙන් එන්නේ 12 වෝල්ට් දාන. ඉතින් මේකෙන් පුළුවන් අපිට මේ වගේ සුපිරියට රන් කරගන්න. ඉතින් මේ මම මේක බැටරි අයින් කරගන්නවා. මේ විදිහට බැටරි අයින් කරගන්නවා. බැටරි අයින් කරලා බැටරියේ සප්ලයි එක මේ විදිහට ඔයාලට පේනවා මේ දාන සප්ලයි එක මෙතෙන්ටත් ඍණ සප්ලයි එක මෙතෙන්ටත් දෙනවා. ඉතින් මේක ගෙදරදී අහන්න සුපිරි ගොඩක් අය අහනවා කොහොමද ගෙදරට සෙට් කරන්න අයියේ කොහොමද සෙට් කරන්න කියලා. ඕක ඉතින් මම ඒක තමයි අද වීඩියෝ එක. ඉතින් එයාගේ මේක ස්විච් ඔන් කරගත්තා. මේක සප්ලයි දුන්නා. අනිවාර්යෙන් මේවා ටේප් කරගන්න. දැන් මම මේක පවර් දෙන්න හදන්නේ. අනිවාර්යෙන් මතක තියාගන්න මේ පවර් සප්ලයි එක උනත් ෂෝට් වෙන්න තියන්න එපා. ෂෝට් නම් මේක ටක් ගාලා පිච්චෙනවා. මොකද හරි සෙන්සිටිව් මේවා. ඉතින් මේ වගේ ජැක් එකක් ගත්තා මම මේකට. මේ වගේ ජැක් එකෙන් තමයි මේකට පවර් දෙන්න කම්පියුටර් පවර් දැන් ජැක් එක මේක. ඉතින් මේක හරිය ඩබල් චෙක් කරන්න දාන හරියද ඍණ හරියද නැත්නම් මේවා ෂෝට් වුණොත් අනිවාර්යෙන් අපරාධේ වගේ සල්ලි මුදල් නාස්ති වෙනවා. ඒ කියන්නේ පිච්චිලා යනවා. ඉතින් මම පවර් එක දෙන්න. වර පෙවුණා. ඇහෙන්නේ නැති මේ සබ් එක ගොනුණා. දැන් සබ් එක ගොනලා තියෙනවා. පොඩ වොලියම් අඩු කරන්න. මේ අනිවාර්යෙන් මේක කරන්ට් එක වගේ වදින්න එනවා. කරන්ට් එක නිකන් 아무තු ෂොක් එකක් වගේ නේද. ඒකට අනිවාර්යෙන් මේ ගෙදර ඇත්තක් තියෙනවා. ඇත්ත එක දෙන්න. එහෙම දුන්නොත් හරියනවා. ඒ කියන්නේ අර ඇත්ත එක නැති කම නිසා තමයි ඒක වෙන්නේ. අර කම්පියුටර් වුණත් නිකන් වදිනා වගේ ගතියක් එන්නේ. ඒක නිසා දැන් මම මේක නම් වදිනා ඇත්ත තියෙන නිසා. හරි අපි බලමු මේක දැන් ෆිට එක ඔන් කරලා ඔන් වෙනවද කොහොම සවුන්ඩ් ක්වොලිටි කියලා. මම මේ ඔක්කොම වීඩියෝ එක කරා. ඒ කණි වීඩියෝ බලන්න අනිවාර්යෙන්. මම මේ වීඩියෝ දෙන්න යන්නේ මේකේ. මේ සෙට් එක ගැනත් වීඩියෝ එකක් අදින. ඒක ලින්ක් ඇතුලින් යනවා. එක සුපිරි සෙට් එකක්. මේක ඇප් එකෙන් කන්ට්‍රෝල් කරන්න පුළුවන් සෙට් එක. මුදලේ හැටියට වටිනවා. රුපියල් 2500 වගේ ගන්න පුළුවන් සෙට් එකක් මේක. මුදලේ හැටියට නේද අත්තම ගොඩක් වලට මේ සෙට් එක. ST මම මාරු කන්නේ මේ මම මෙමරි එකක් තිබුණ නිසා ඇත්තටම ෆුල් වොලියම් එක උනම් මේක දෙන්න පුළුවන් මේ
කිසිම ඩ්‍රොප් එකක් එන්නේ නැහැ. මොකද සාමාන්‍ය පවර් සප්ලයි වගේ පොඩි පවර් පැක් එකක් වගේ දුන්නා මේ ඩ්‍රොප් වෙනවා මේ සෙට් මේ හැම්පියත් එක වහද්දි සබ් එක අඩුව සින්දු ප්ලේ ගන්න නැහැ. මොකද දන්නවා YouTube වල පොලිසිස් හැටියට කොපිරයිට් ආවොත් channel එකෙන් මේ වීඩියෝ එක අයින් කරනවා. ඒ නිසා වීඩියෝ එකේ සින්දු ප්ලේ ගන්න නැහැ. ඇත්තටම සුපිරි. මොකද ඇත්තටම ලොකු සවුන්ඩ් එකක් එනවා. මේ කියන්නේ බැටරියක් නැතුව ගෙදරදී මේ වගේ පොඩි පවර් සප්ලයි එකකින් පොඩි ගානකට ගන්න පුළුවන් පවර් සප්ලයි එකකින් ඉතින් කරන්න පුළුවන් වැඩ ගොඩයි. ඉතින් ගොඩක් දෙනෙක් අහුව ඉතින් කොහොමද හයි ගන්න ගෙදරට ඒක නිසා තමයි අද වීඩියෝ එක කරේ. මොකද ඔයගේ අදහස පළවෙනි කමෙන්ට් කරන්න අනිවාර්යෙන්. මොකද මේ ගොඩක් වань වීඩියෝ මේවා හැමෝම කරලත් නැහැ. මම දැන් channel වල කරත් ඒක පැහැදිලිත් නැහැ හරියට. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඔයගොල්ලෝ බලලා ඇති. ඉතින් මොකක්ද ගැටලුවක් තියෙනවා ප්‍රශ්නයක් තියෙනවා දාන්න කමෙන්ට් එකක්. ඒ වගේම මගේ WhatsApp නම්බර් එක තියෙනවා. ඒකටත් මොකක්ද ගැටලුවක් තියෙනවා නම් මැසේජ් එකක් දාන්න අනිවාර්යෙන්ම මම රිප්ලයි එකක් දාන්නම් මට ඉඩයක් තිබ්බොත්. ඒ ගැන තමයි කතා කරන්නේ. ඉතින් මේ අනිවාර්යෙන් channel එක පහළලා ඇති රතු පාට subscribe බටන් එක click කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න. එහෙනම් තමයි මගේ channel එක subscribe වෙන්නේ. එතකොට ඔයාලට පුළුවන් මගේ channel එකේ තියෙන videos අලුතෙන් දැම්මම ඔයාලට ගෙන්න ගන්න. ෆෝන් එකටම notification එකක් විදියට. ඉතින් අපි තවත් අලුත් මේ වගේ වීඩියෝ හම්බ වෙනවා. වර්ඩ්ස් දවසක් අපි රැන්ඩම් ප්ලස් SL